බත්තිකම ගෝනා පිනුවල ඇලපල වත්ත ප්‍රදේශයේ පදිංචි කවිඳු සත්සර මීට වසර එකහමාරකට පෙර එක්සත් අරාබි එමීර් රාජ්‍යයේ අබුඩා පිනුවර රැකියාවක් සඳහා ගොස් තිබුණා. ඒ එරට ආපනශාලාවක සූපවේදයෙකු ලෙසයි. එදා සිටි කවිඳු පවුලේ ඥාතීන් ඇතුළු හිතමිතුරන් සමග දිනපතා කතාබහ කළත් පසුගිය 6වනදා සිට සිය පුතු පිළිබඳව කිසිදු තොරතුරක් නොමැති බවට මව්පියන් මැසිවිලි නගනවා. අටයි 43ට ඔන්ලයින් ඇවිල්ලා අම්මේ මං ආවේ එච්චරයි දාලා තියෙන්නේ මොකෝ කරන්න කියලා. ඊට පස්සේ ආගෙන නැහැ තොරතුරු. රාබහක් නැතුවම ගියා. ඊට පස්සේ තමයි පොඩ්ඩක් හොයන්න ගත්තේ. ඈ ඒ රටේ නැති කියලා තමයි කිව්වේ. කොහොම නැති වුණාද කින්දමන්ද කියලා තාම විස්තරයක් ඒගොල්ලෝ කියන්නේ නැහැ ඌට. කොඩියක බලන්න දෙන්නේ නැතිලු කවුරුවත්. අපේ සහෝදරයනු මොකක් හරි කරලා දෙන්න කියලා තමයි අපි කියන්නේ. මෙවන් පසුබිමක කවිඳුගේ රැකියා ස්ථානෙන් කළ විමසීමකදී එහි නියෝජිතින් මව්පියන්ට දන්වා ඇත්තේ මේවන විටත් කවිඳු මියගොස් ඇති බවයි. ඔවුන් පවසන පරිදි සිය පුතු මියයාමට හේතුව සහ එලෙස මියගොස් ඇත්නම් මෘතදේහය මෙරටට ගෙන්වා ගැනීමට මැදිහත්වන ලෙසට මව්පියන් විදේශ සේවා නියුක්ති කාර්යංශයේ ඇතුළු වගකිව යුතු බලධාරීන්ගෙන් ඉල්ලා සිටිනවා. අවුරුදු 24 වෙන්නේ මේ පවුල ගොඩ දාන හිටියෙත් මෙයා විතරයි. පරීක්ෂණයක් කළා මොකද්ද ඇත්තටම ළමයට උනේ. ඒ තොරතුරු අපට දැනගෙන මෙයා නැති වෙලා නම් අපට රජෙන් මැදිහත් වෙලා මෙයාගේ බොඩිස් එක ලංකාවට ගෙනත් දෙනවා නම් ගොඩක් වටිනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.